Good morning guys. හැමෝම හොඳින් දන්න සීගිරිය බලන්න අපි අද යන්න හදන්නේ. දඹුල්ල සිටි එක පහුවෙලා ට්‍රින්කෝ පැත්තට කිලෝමීටර් 8ක් වගේ එද්දී ඉනාමඩුව කියන ඒරියා එකේ අපිට සීගිරිය ජංක්ෂන් එක බලා ගන්න පුළුවන්. මේ ජංක්ෂන් එකෙන් දකුණට හරවලා සීගිරියට තවත් කිලෝමීටර් 9ක් වගේ දුරක් යන්න ඕනේ. දැන් අපි කාර් පාක් එකට ඇවිල්ලා ඉන්නේ. මේ කාර් පාක් එක මැනේජ් කරන්නේ දඹුල්ල ප්‍රාදේශීය සභාවය. ටිකට් එකක් වෙන්නේ රුපියල් 100යි. ඒ වගේම මෙතන තවත් ගොඩක් shops තියෙනවා බලා ගන්න පුළුවන්. මේ කාර් පාක් එක ඇතුලෙන් පාරක් තියෙනවා සීගිරිය පැත්තට. ඒ පාරේ ගියවම තමයි ලෝකල්ස්ලට තියෙන එන්ට්‍රන්ස් එක හම්බ වෙන්නේ. අපි මේ ඇතුළු වෙන්නේ සීගිරිය බටහිර දොරටුවෙන්. අනෙක් දොරටු වලින් දැනට ඇතුළු වෙන්න බෑ. මුලින්ම අපි පිට දියාගල පහු කරන්න ඕන, ඊළඟට ඇතුළු දියාගලත් පහු කරන්න ඕන. ඊට පස්සේ මේ ජල උද්‍යානයේ නටබුන් බලා ගන්න පුළුවන්. මේ ජල උද්‍යානයේ විශේෂත්වය වෙන්නේ මේක හදලා තියෙන්නේ මේ අපි යන පාරත් එක්කම සමමිතික වෙන්නේ. ඒ කියන්නේ මේ එක පැත්තක තියෙන දේවල් ඒ වගේම මේ පාරෙන් අනිත් පැත්තෙත් බලා ගන්න පුළුවන්. අනික් විශේෂ දේ තමයි මේ අපි යන පාර සීගිරි ගලේ හරි මැද එක්ක සමමිතික වෙනවා. ඔයාලට සීගිරියේ හිස්ටරි එක ආකිටෙක්චර් එක ගැන ඉන් ඩීටේල්ස් දැනගන්න ඕන නම් මෙතනින් ගයිඩ් කෙනෙක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ අටපට්ටම් පොකුණ කියන විශේෂ පොකුණ. ඔයාලත් මේක බලන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ ජල උද්‍යානයේ ඔයාලට බලන්න එක්ස්ප්ලෝර් කරන්න තව ගොඩාක් තැන් තියෙනවා. අපි ඉස්සරහට යමු. සීගිරිය ගලට ඇතුළු වෙන කොටස තමයි ඊළඟට තියෙන්නේ. දැන් අපි සීගිරිය ගලට නගින්න පටන් ගන්න හදන්නේ. මේක මේ විදියට හදලා තියෙන්නේ කාශ්‍යප රජතුමා ක්‍රිස්තු වර්ෂ 5 වන සියවසේ වගේ. ඒ කියන්නේ දැනට අවුරුදු 1500කට විතර කලින් මේක හදලා තියෙන්නේ. මේ උඩට යන පාරේ තවත් ගොඩාක් දේවල් වලට බලා ගන්න පුළුවන්. විශේෂයෙන් ගල් ගුහා, සමහර පරණ නටබුන්, ඒ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්.
මේ තියෙන්නේ දැරණියගල ගුහාව. කාශ්‍යප රජතුමාට මේක හදන්න අවුරුදු 18ක් වගේ කාලයක් ගියා කියලා තමයි සඳහන් වෙන්නේ. ඒ වගේම 1982 දී මේක ලෝක උරුමයක් විදිහට ප්‍රකාශයට පත් කරලා තියෙනවා. මේ තියෙන්නේ ස්වභාවිකව තිබුණු ගල් ආරක්කු මේ පාර හදන්න යූස් කරලා තියෙනවා. මේ වගේ තවත් වීඩියෝස් ඔයාලට බලන්න ඕන නම් අපේ YouTube channel එක දැන්ම subscribe කරන්න. මේ ඒරියා එකේ ඔයාලට මාන්සිඩම් පොඩ්ඩක් රෙස්ට් කරලා යන්න පුළුවන්. ඉස්සරහට තමයි ගොඩක් අමාරු තැන් තියෙන්නේ නගින්න. සීගිරියේ භාගයක් විතර නැංගහම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඉස්සර මාලිගාවක නටබුන් වගේක්. මෙතනටත් සාමාන්‍ය හොඳ view එකක් තියෙනවා. හැබැයි හොඳම view එක තියෙන්නේ ගල මුදුනටම ගියපුවාම. මෙතනින් තව ටිකක් උඩට ගියපුවාම අර සිංහ රූපයේ තියෙන ප්ලේස් එකට අපිට යන්න පුළුවන්. මේ තියෙන්නේ පිටවන පාර. ඇත්තට මේ පාරෙන් ගියොත් තමයි අපිට කැටපත් පවුර ඊළඟට සීගිරි පිටිසිතුවම් වගේ දේවල් බලා ගන්න පුළුවන් වෙන්නේ. හරියදී බබරුන්ගේ ප්‍රහාරවලට ලක් වෙන්න පුළුවන් කියලා මෙතන මේ බෝඩ් වල දාලා තියෙනවා. මේ දැන් අපි ඉන්නේ ගඩොලින් හදලා තියෙන සිංහයාගේ රූපය ළඟ. දැනට ඉතුරුලා තියෙන්නේ මේ සිංහ රූපයේ කකුල් දෙක විතරයි. මෙතන මේ හිටගෙන ඉන්න මිනිස්යාගේ සයිස් එකත් එක්ක කම්පෙයාර් කරලා බැලුවොත් මේ සිංහ රූපය කොච්චර ලොකුවට තියෙන්නේ නැද්ද කියලා අපිට හිතා ගන්න පුළුවන්. ඉස්සර මෙතන සිංහයාගේ කට ඇතුලෙන් ඇතුල් වෙලා ලිෆ්ට් එකකින් වගේ මාලිගාව උඩටම යන්න පුළුවන් ටෙක්නොලොජි එකක් තියෙන්න ඇති කියලා විශ්වාස කරනවා. අපි දැන් මේ දැනට ඉතිරලා තියෙන පාරෙන් ගල මුදුනටම යන්න තමයි හදන්නේ. සීගිරිය ගලේ නගින්න අමාරුම කොටස තමයි මේ අපි නගින්න හදන්නේ.
මේ වගේ තවත් වීඩියෝස් ඔයාලට බලන්න ඕන නම් අපේ YouTube channel එක දැන්ම subscribe කරන්න. මේ හදලා තියෙන ස්ටෙයාකේසස් වල ස්ලෝප් එක ගොඩක් වැඩි. ඒක නිසා මේ හරියේ නගිනකොට හරිම පරිස්සමෙන් යන්න ඕනේ. බලන්න අපි ආපු පාරේ බෑවුම කොච්චර පල්ලෙහාට තියෙනවද කියලා. දැනටමත් අපිට මෙතනට පිදුරංගල හොඳට පේනවා. Sama ni himi. Okay. Bunyi suruh nak una hole weh. Kian deh. Orang naik tangin deh. මං හිතන්නේ තව ටිකයි අපිට යන්න තියෙන්නේ. උඩට යන්න යන්න හොඳ view එකක් අපිට බලා ගන්න පුළුවන්. අර තියෙන පිදුරංගල. ළඟනේ. පොඩ්ඩක්. දෙකද ගෙඩියට. දැන් නම් සීගිරිය උඩටම වගේ ඇවිල්ලා තියෙන්නේ. අපිට බලා ගන්න පුළුවන් උඩ තිබු මාලිගාවල නටපුන් නැහැ.
මේ ඉන්න සීගිරිය පර්වත මුදුනටම මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 360ක් උස තියෙනවා. ඒ වගේම මෙතන සාමාන්‍ය පොළොව මට්ටමේ ඉඳලා මීටර් 200ක් විතර උසින් තියෙන්නේ. මේ වගේ තවත් වීඩියෝස් ඔයාලට බලන්න ඕන නම් අපේ YouTube channel එක දැන්ම subscribe කරන්න. ඔයාලට මේ පේන සීගිරිය මුදුනේ තියෙන පොකුණ කොච්චර වැස්ස කාලෙට වැස්සත් උතුරන්නේ නැහැ. ඒ වගේම කොච්චර පෑවුවත් මේ පොකුණ හිඳින්නේ නැහැ කියලා කියනවා. අපි ජල උද්‍යානය හරහා සීගිරියට ආපු පාර මෙතෙන්ට හොඳට පේනවා. අපි දැන් සීගිරියේ පල්ලෙහාට බහින ගමන් ඉන්නේ. සීගිරිය ගලේ පල්ලෙහාට බහිනකොට අපි යන්න ඕනන්නේ මේ වම් පැත්තේ තියෙන පිටුවීම කියන පාරෙන්. මේ පාර යනකොට ඔයාලට ඉස්සරහින් කැටපත් පවුර හම්බ වෙනවා. ඊට පස්සේ උඩට නැංගහම සීගිරි බිතිසිතුවම් බලා ගන්න පුළුවන්. මේ ඔයාලට දකුණු පැත්තෙන් පේන්න තියෙන්නේ කැටපත් පවුර. මේ කැටපත් පවුර මීටර් 75ක් විතර දිගයි. ඒ වගේම මේකේ නොයෙකුත් කවි වර්ග, ලියවිලි වර්ග 1000කට වැඩි ප්‍රමාණයක් ලියලා තියෙනවා කියලා කියනවා. මේ ඉස්සරහින් නගින්න තියෙන්නේ සීගිරි බිතිසිතුවම් බලන්න යන්න තියෙන ප්ලේස් එක. හැබැයි මෙතනට වීඩියෝ කරන්නවත් ෆොටෝ ගහන්නවත් අවසර දීලා නැහැ. ඉතින් සීගිරිය නැගලා පල්ලෙහාට බහින ගමන් ඔයාලට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ආසන ගුහාව කියලා තැනක්. තැන්ක්ස් අපි වීඩියෝ එක බැලුවට. ඔයාලා අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාලා සීගිරිය ගැන දන්න අනික් දේවල් comment section එකේ දාන්න.